අයිබෝන් කියලා පිළිගන්නවා Shashiya bro YouTube channel එකට. ඉතින් වෙනස් වෙන ලෝකයේ අලුත් වෙන dialog එක අලුත්ම වීඩියෝයක් අරගෙන අදත් ආවා Shashiya bro YouTube channel එක. ඉතින් සාදරයෙන් පිළිගන්නවා වගේම මතක් කරන්න කැමතියි මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. එතකොට මම දාන අලුත් videos ඔයාලට ළඟටම ගෙන්නගෙන බලන්න පුළුවන් ඉක්මනින්. ඒ වගේම කියන්න ඕන ඉතින් කලින් දාපු videos වලට සෑහෙන ප්‍රතිචාර තිබුණා. ඉතින් මේ වීඩියෝ එකත් මම හිතනවා ඔයාලට ගොඩක් වටී කියලා. ඉතින් අපි බලමු අද කතා කරන්නේ මම මොකක් ගැනද කියලා. අද කතා කරන්නේ මෙන්න මේ Dialog TV මම කලින් අප්ඩේට් එකක් දුන්න. මෙන්න මේ 2.5 කියන අලුත් Android device එක ගැන. මෙතන තියෙනවා device තුනක්. මම ඔයාලට මේ device දෙක ගැන කලින් කියලා තියලා තියෙනවා. ඉතින් මේකෙත් අලුත්ම එක තමයි මෙන්න මේ smart view hub එක. ඉතින් 2.0 එකට පස්සේ ආව අලුත්ම එක තමයි මේ 2.5 කියන එක. ඉතින් මේක ගැන විස්තරයක් තමයි ඔයාලට මම කියන්න හදන්නේ අද මේ වීඩියෝ එකෙන්. මම ඔයාලට කලින් පෝස්ට් එකක් දැම්මා. ඉතින් මේක ගැන වීඩියෝ එකක් කවද දෙන්න කියලා හැමෝම අහා හිටියා. ඉතින් ඔන්න අද අරගෙන ආව වීඩියෝ එක. ඉතින් පරක් වුණාට සමා වෙන්න ඕන. තියෙන වැඩත් එක්ක පුළුවන් හැම වෙලාවකම වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් දිගටම රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා Shashiya bro YouTube channel එකත් එක්ක subscribe කරන්න. දිගටම අපිත් එක්ක ඉන්න. අපි එහෙනම් යමු වීඩියෝ එකට. යාළුවනේ මේක මේ 2.0 කියලා තමයි මෙතන ගහලා තියෙන්නේ. නමුත් මේක 2.5. ඒ කියන්නේ මේකට වඩා features වලින් වෙනස් වෙලා තියෙනවා. remote එකෙත් options ටිකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි unbox කරලා බලමු මේ device එක. තවත් දෙයක් මම ඔයාලට කියන්න ඕන මෙතෙක් ආපු device වලින් මට හිතට අල්ලපුම device එක තමයි මේක. ඉතින් මේක සෑහෙන slim ඒ වගේම හොඳ weight එකක් තියෙනවා. ඉතින් මේකට වඩා කලින් ආපු 2.0 එකට වඩා සෑහෙන වෙනස්කම් තියෙනවා මේකේ. අපි බලමු මේක ඉතුරු ටිකක්. HDMI cable එක තියෙනවා, charger එක තියෙනවා, battery එකක් තියෙනවා, remote එක. ඉතින් මේ remote එක ගැන කතා කරනකොට කලින් එකට වඩා ටිකක් වෙනස් remote එක. ඉතින් මේකේ තියෙන වෙනස්කම් කියන්නේ කලින් එකේ ඔයාලට menu එකට ගිහිල්ලා සෑහෙන අතුරට යන්න ඕන මේ functions ටික හොයාගන්න. ඉතින් මේක එහෙම නැහැ. මේකේ shortcut key ටිකක් දීලා තියෙනවා මේ remote එකේ. මේකේ කලින් decoder එකට වඩා පොඩි වෙනස්කමක් කරලා තියෙනවා. මොකද කලින් එකේ AV out එකක් තිබුණේ නැහැ. මේකේ 3 point jack එකත් එක්ක AV out එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම TF card එකක් ගහන්න පුළුවන්. ඒ කියන්නේ memory card එකක් ගහන්න පුළුවන් ඔයගලන්ට. ඉතින් USB port දෙයක් මේකේ තියෙනවා. USB port එක තිබුණාට දැනට මේක PVR option එක වැඩ කරන්නේ නැහැ. නමුත් ඉස්සරහට මේක එන අප්ඩේට් එකක් එක මේක අප්ඩේට් කරලා ඒගොල්ලෝ හදලා දෙයි. ඒ වගේම HDMI out එක තියෙනවා. මේක signal input එක. ඉතින් මෙතන power cable එක තියෙනවා. ඔයාලට පේනවා ඇති මේ decoder එකේ Bluetooth remote එකක් තමයි තියෙන්නේ මේකටත්. ඉතින් මේකේ කලින් decoder එකේ වගේ අර channel වල numbers පේන display එකක් නැහැ. නමුත් කලින් එකට වඩා ගොඩක් පොඩි සෑහෙන slim වගේම හොඳ weight එකක් තියෙනවා. හරිම හුරුබුහුටි decoder එක. ඉතින් මෙතෙක් කාලයකට ආපු decoders වලින් මටත් හිතට අල්ලපු decoder එකක් තමයි මේක. ඔයාලට පේනවා ඇති. ඒ වගේම තමයි මට කියන්න ඕන තව දෙයක් මේ remote එක ගැන. remote එක ගැන කියවුවාම ඔයගලන්ට පේනවා ඇති මේ remote එක කලින් remote එකට වඩා සෑහෙන වෙනස්. 2.0 එකට ආපු remote එක තමයි මේකත්. ඒ වුණාට මේක අලුත් කරලා දීලා තියෙනවා. මෙතන shortcut key එක YouTube යන්න ලේසියෙන් ඔයාලට menu එකට යන්න අවශ්‍යතාවයක් නැහැ. කෙලිම shortcut key එක ඇවිල්ලා තියෙනවා. catch up TV වලට VIU video demand එකට prime videos බලන්න වගේම හැමදේම ලේසි කරලා voice assistant key එකක් මෙතනක් තියෙනවා කලින් එකේ වගේම. ඉතින් remote එකෙත් සෑහෙන වෙනස්කමක් කරලා තියෙනවා ඒගොල්ලෝ. ඔයාලට ලේසි විදිහට යන්න. ඉතින් කලින් එකේ වගේ menu එකට ගිහිල්ලා live TV වලට ගිහිල්ලා functions වැඩි. ඉතින් ඒවා අස්සෙන් යන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් කෙලිම shortcut key එකක් ඇවිල්ලා තියෙන නිසා මේක තමයි ඉතින් අලුත්ම 2.5 එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ මේකෙත් 4K Ultra HD වගේම Bluetooth support කරනවා, Wi-Fi තියෙනවා. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕන මේක picture quality එක කලින් ආපු මේ 2.0 එකට වඩා සෑහෙන වැඩි. ඒ වගේම ඒ routers වලට වඩා සෑහෙන පොඩි මේ router එක. ඔයාලට පේනවා ඇති. ඉතින් සෑහෙන slim වගේම හරි හුරුබුහුටි ලස්සන පෙනුමක් තියෙනවා මේ router එකේ. ඉතින් මේකටත් අර කලින් වගේම ඉන්ටර්නෙට් router එකක් කරා තමයි මේකත් connect වෙන්නේ. දවස් 3ක් ආපස්සට rewind කරලා බලන්න පුළුවන්. මේ facilities ටික ඒ විදිහටම තියෙනවා. මේකේ
වෙනස් වීමකට කියලා ඇවිල්ලා තියෙන්නේ මේ රිමෝට් එක ඇවිල්ලා තියෙන්නේ මේ ෂෝට්කට් කීස් ටිකයි. එතකොට කලින් ඩිකෝඩර් එකේ AV out එකක් තිබුණේ නැහැ. ඉතින් සාමාන්‍ය TV එකකට බලන්න පුළුවන් විදිහට AV out එකකුත් මේකට දීලා තියෙනවා මේ පාර. ඒ වගේම ඉතින් USB port දෙක තියෙනවා. ඒක PVR එක දැන්ට වැඩ කරන්නේ නැහැ. නමුත් ඉස්සරහට එන අප්ඩේට් එකේදී මේක අප්ඩේට් වෙලා එයි. ඒ වගේම මේකේ ගේම්ස් ඩවුන්ලෝඩ් කරලා ගහන්න මේ හැම ඔප්ෂන් එකක්ම තියෙනවා කලින් එක වගේම. ඉතින් මගේ කලින් වීඩියෝ එකෙත් කමෙන්ට්ස් වලට දාලා තිබුණා ප්‍රීපේඩ් කනෙක්ෂන්ස් වලට මේ ඩිකෝඩර් එක ගන්න පුළුවන් කමක් තියෙනවා කියලා. නමුත් දැනට ඩයලොග් එකෙන් තීරණය කළා නැහැ ප්‍රීපේඩ් වලට මේ ඩිකෝඩර් එක දෙන්න. නමුත් පෝස්ට්පේඩ් ඕනම කනෙක්ෂන් එකකට මේක ගන්න පුළුවන්. පුළුවන් මේක හොට්ලයින් එකට සම්බන්ධ වෙලා මේක ගැන කොහොමද ගන්න කියන එක අහන්න. ඒ වගේම කියන්න ඕන ඉතින් සෑහෙන හුරුබුහුටි මේ ඩිකෝඩර් එක. ඉතින් කලින් ආපු ඩිකෝඩර්ස් වලට වඩා මටත් සෑහෙන මේ හිතගිය ඩිකෝඩර් එකක් මේක. ඉතින් මේක දැන්ට ඇක්ටිවේටඩ් නැති නිසා මට මේක ඇතුලේ තියෙන ෆන්ක්ෂන්ස් ගැන පෙන්වන්න විදිහක් නැහැ. ඉස්සරහට මම අලුත් වීඩියෝයක් අරන් එන්නම් මේ දෙක කම්පෙයාර් කරලා මේකේ තියෙන ෆන්ක්ෂන්ස් ගැන. ඉතින් දිගටම අපිත් එක්ක රැඳී ඉන්න මේ වගේ අලුත් දේවල් ගැන මම ඔයාලට ඉස්සරහට අලුත් වීඩියෝස් අරන් එනවා. එන හැමදේම අලුතෙන් එන හැම දෙයක් ගැන මම ඔයාලට කියනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න අනිවාර්යයෙන්ම. ඔයගලන්ට තියෙන ගැටලු ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒවට හැම කමෙන්ට් එකක්ම වගේ මම කියවලා අනිවාර්යයෙන්ම ඒවට රිප්ලයි කරනවා. ඒ වගේම කියන්න තියෙන වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් දිගටම රැඳින්න අපිත් එක්ක ශෂියා බ්‍රෝ YouTube channel එකෙන් ඔයාලට ඉස්සරහට ඩයලොග් අලුත් වෙන හැම වීඩියෝ එකක්ම අරගෙන එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ජය වේවා හැමෝටම.